අරගෙන ආවේ ගෙදර තියෙන දේවල් පාවිච්චි කරලා හරිම ඉක්මනින් හරිම ලේසියෙන් රසම රස කැන්ද කොලේ වණ්ඩු හදන හැටි. මේ විදිහට ඊස්තේ හැන්දකට උණු වතුර ටිකක් එකතු කරගන්න. ඒක හොඳින් කලවම් කරලා විනාඩි 10ක් විතර පැත්තකින් තියන්න. ඒ අතරතුරේ අපිට පුළුවන් හාල් පිටි ටිකට පොල් ටිකයි සීනි ටිකයි එකතු කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් ඊස් එකතු කරගන්න. ඊට පස්සේ අපි සූදානම් කරගත්ත මිටි කිරි ටික එකතු කරගන්න පුළුවන්. දැන් හොඳින් කලවම් කරලා වාජනේ වහලා පැය 3ක් විතර පැත්තකින් තියන්න අවශ්‍යයි මේ මිශ්‍රණය හොඳින් පිපෙන්න. මම උදේ 11ට විතර තමයි මේ මිශ්‍රණය හදලා පිපෙන්න තිබ්බේ. දැන් හරියටම හවස 2යි කාලයි වෙලාව. පිටි මිශ්‍රණය හොඳින් පිපිලා තියෙන නිසා අපිට පුළුවන් වණ්ඩු ටික හදන්න. මේ වැඩේට කටලොකු මුට්ටියක් ගන්න. මුට්ටියේ කට රෙදි කඩකින් වහගන්න. ඒ වගේම තමයි මුට්ටියේ භාගයක් විතර වෙන්න වතුර එකතු කරගන්න. මම ඔයාලට කියලා දෙන්නේ මේ තියෙන පිරිසි කෝප්පේ අයිස් කප් එක ඒ වගේම මේ විදියට හදාගත්ත පොල් කටුව පාවිච්චි කරලා හරිම ලේසියෙන් කරදරයක් නැතුව කැන්ද කොලේ වණ්ඩු හදාගන්න විදිය. ඔයාලට මේ දේවල් වලින් ඕනම එකක් යොදා ගන්න පුළුවන්. මම මේ තුනටම කැන්ද කොල එකතු කරගන්නවා. කැන්ද කොල නැත්තම් අයිස් කප් එකේ එහෙම නැත්තම් පිරිසි කෝප්පේ තෙල් පොඩ්ඩක් ගාලා මිශ්‍රණය එකතු කරගන්න පුළුවන්. එතකොට වණ්ඩුව හොඳින් තැම්බුණාට පස්සේ ගලව ගන්න පහසුයි. දැන් අපි මිශ්‍රණය එකතු කරලා ලිපේ තියා ගමු. මේ විදිහට මුට්ටියේ තියලා විනාඩි 20කට විතර පස්සේ අපිට පුළුවන් කොහොමද කියලා බලන්න. ලිපේ හදන නිසා ගින්දර අඩු වැඩි වීමත් එක්ක වෙලාව පොඩ්ඩක් එහාට මෙහාට වෙන්න පුළුවන්. වණ්ඩු හදනකොට ගින්දර වැඩි වුණාට ප්‍රශ්නයක් නැහැ. දැන් හොඳින් තැම්බිලා තියෙන්නේ. හොඳට වණ්ඩුව මැදින් පැලිලා හරිම ලස්සනට තියෙනවා. මේ විදිහට අපිට හරිම ලේසියෙන් වණ්ඩු හදලා උදේ තේ බොන වෙලාවට එහෙම නැත්නම් හවස තේ බොන වෙලාවට කෑමට ගන්න පුළුවන්.